ටෙක්නොස් YouTube channel එකට ටෙක්නොලොජි වල ආස කරන ඔයාලා සියලු දෙනාටම සුබ දවසක් කියලා වීඩියෝ එක මේ විදිහට ආරම්භ කරනවා. ඉතින් අද කියන්න යන්නේ Google Drive ගැන. ඔයාලා දන්න දේවල් වගේම දන්නේ නැති දේවලුත් ඇති. ඉතින් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඉතින් සුපුරුදු පරිදි අපි යමු වීඩියෝ එකට. Google Drive කියන්නේ මොකක්ද කියලා ගොඩක් අය දන්නවා ඇති. ඒ වගේම දන්නේ නැති අයත් ඇති. Google Drive කියන්නේ ඔයාට use කරන්න Google සමාගමෙන් දීපු cloud storage එකක්. හරි අපි ඊට කලින් අපි බලමු physical storage ගැන. ඔයා pen drive, hard disk drive, CD drive, memory card use කරලා ඇති. අන්න ඒවට තමයි physical storage එකක් සහිත device කියන්නේ. ඒ කියන්නේ අපිට touch කරන්න පුළුවන්. හැබැයි cloud storage එකක් කියන්නේ අපිට අල්ලන්න බෑ. හිතන්නකෝ ඔයා Facebook Instagram use කරනවා, photo upload කරනවා. ඒ photo Facebook සමාගමේ cloud storage එකකට යන්නේ. Apple ආයතනයේ වගේම Samsung ආයතනයේ cloud storage බලා ගන්න පුළුවන්. Google ආයතනයේ 50GB capacity එකක් තමයි Google Drive වලට ඔයාට free use කරන්න පුළුවන්. 50GB වලට වඩා අවශ්‍ය නම් ඔයාට කරන්න තියෙන්නේ Google ආයතනයෙන් Tamanට අවශ්‍ය ප්‍රමාණය මිලදී ගන්න. මේ Google Drive වල ගොඩක් වාසි තියෙනවා. මොනවා හරි දෙයක් ඔයාලා storage කරලා තියාගන්න ඕන නම් ඔයා කෙලින්ම Google Drive upload කරන්න. Photos, videos, Word documents, PDF වගේ දේවල් ඔයාට upload කරලා ආරක්ෂිතව තබා ගන්න පුළුවන්. මේකට ඔයාගේ phone එකේ වගේම computer එකේ ඉඩක් අවශ්‍ය වෙන්නේ නැහැ. හිතන්න ඔයාට mobile phone එකක් තියෙනවා වගේම computer එකක් තියෙනවා. computer එකෙන් අපි මොනවා හරි දෙයක් photo එකක් වගේ Google Drive upload කරනවා. ඊට පස්සේ ඔයාට කොහේ හරි යන ගමන් අර ඔයාගේ කම්පියුටර් එකෙන් අප්ලෝඩ් කරපු ෆොටෝ එක ඔයාගේ ෆෝන් එකෙන් Google Drive එකට ගිහින් බලන්න පුළුවන්. ඒ වගේම ඩවුන්ලෝඩ් කරන්නත් පුළුවන්. අධ්‍යාපනය කරන ඔයාට ඔයාගේ Apple iPhone එකෙන් Android smartphone එකෙන් Google Drive එකට ගිහින් dock කියන තැන press කරලා ඔයාට Word file එකක් වුණත් කොහේ හරි යන ගමන් type කරන්න පුළුවන්. ඉතින් මේ Google Drive එකෙන් ඔයා අප්ලෝඩ් කරපු දෙයක් අනිත් අයට ෂෙයා කරන්නත් පුළුවන්. ඒ වගේම වැදගත් තොරතුරු ගබඩා කරලා තියන්නත් පුළුවන්. දැන් අපි බලමු කොහොමද Google Drive use කරන්න කියලා. ඔයා Google Chrome use කරනවා නම් මුලින්ම Google එකට යන්න ඕනේ. ඔයා මුලින්ම type කරන්න ඕනේ Google Drive කියලා. ඊට පස්සේ මේ වගේ search කරන්න. ඊට පස්සේ search result වල වීඩියෝ එකේ පෙන්වන link එකට යන්න. ඊට පස්සේ ඔයාලට ඩිස්ප්ලේ වෙනවා මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඔයාලට මෙතන personal සහ business කියලා ටේබල් දෙකක් බලා ගන්න පුළුවන්. business ගන්න ඕන නම් ඔයාලට Google ආයතනයට pay කරන්න වෙනවා. GB 15ට වැඩිය ගන්නවා නම්. personal කියලා ටේබල් එකේ මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයාලට GB 15ක් free access කරන්න පුළුවන්. ඔයා use කරන ඕනිම device එකකින්. ඊට පස්සේ ඔයා එතන පහලින් තියෙන go to Google Drive කියන තැන press කරන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ එකක් display වෙනවා. එතන කොටුවක් තියෙනවා email or phone කියලා. ඔයා එතන ඔයාගේ Gmail address එක type කරලා next button එක press කරන්න. ඊළඟට ඔයාලට තියෙන්නේ ඔයාගේ Gmail account එකේ password එක මෙතන type කරලා next button එක click කරලා ඉස්සරහට යන්න. ඉතින් ඔයාගේ Gmail password එක අමතකයි නම් මේක හදාගන්න විදිය මම වීඩියෝ එකක් කරලා තියෙනවා. උඩ කාඩ් එකේ මේ වීඩියෝ එක බලන්න පුළුවන්. හරි අපි Google Drive හදාගෙන තියෙන්නේ. අපි බලමු කොහොමද ෆයිල් එකක් අප්ලෝඩ් කරන්න කියලා. උඩ තියෙන new කියන එක ක්ලික් කරලා ඔයාට ෆයිල් එකක් හරි ෆෝල්ඩර් එකක් හරි අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් මම මෙතන ෆයිල් එකක් අප්ලෝඩ් කරනවා. ඔයාට කැමති ෆයිල් එකක්, පික්චර් එකක්, වීඩියෝ එකක්, ටෙක්ස්ට් ડોකියුමන්ට් එකක් වගේම WinRAR ෆයිල් එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. ඔයා අවශ්‍ය ෆයිල් එක මේ විදිහට ක්ලික් කරලා පහළ තියෙන ඕපන් බටන් එක ප්‍රෙස් කරන්න. ඊට පස්සේ ඔයාලට පහළින් පේනවා uploading one item කියලා. හරි upload complete කියලා කොළ පාට background එකක් සහිත හරි ලකුණක් පේන්න තියෙනවා. මෙන්න මේ ෆයිල් එක තමයි මම අප්ලෝඩ් කරපු ෆයිල් එක. ඉතින් ඔයාට ෆෝල්ඩර් එකක් වුණත් මේ විදිහට අප්ලෝඩ් කරන්න පුළුවන්. ඔයාට පුළුවන් මේ ඩිස්ප්ලේ වෙන page එකම share link එකක් use කරලා share කරන්න. තනි ෆයිල් එකක් share කරන විදිහ දැන් මම පෙන්නන්නම්.
ඔයා ෆයිල් එක ළඟ රයිට් ක්ලික් කරලා get shareable link කියන එක ප්‍රෙස් කරන්න. අපිට ඕන නම් මේ ෆයිල් එක ෂෙයා කරන්න ඉස්සෙල්ලා බලන්නත් පුළුවන්. preview button එක ක්ලික් කරලා. get shareable link එක ප්‍රෙස් කරලා අපිට මේ වගේ link එක copy කරලා share කරන්න පුළුවන්. ඒ වගේම download කරන්නත් පුළුවන්. ඒ වගේම අපිට මේ ෆයිල් එක ඕනි නැත්නම් remove කරන්නත් පුළුවන් මේ විදිහට. remove කරපු ෆයිල් එක ආයිත් ගන්න ඕනේ නම් පහළ තියෙන undo කියන තැන press කරන්න. මේ තියෙන්නේ අපි remove කරපු ෆයිල් එක undo කරලා ආයිත් තිබුණ තැනට ගෙනාවා. අපිට මේ ෆයිල් එක මෙතනින් download කරන්නත් පුළුවන් මේ විදිහට. ඒ වගේම අපිට ඕනම ප්‍රමාණයක ෆෝල්ඩර් හදන්නත් පුළුවන්, ෆයිල් move කරන්නත් පුළුවන්. ඉතින් මේ වගේ ගොඩක් වාසි තියෙනවා මේ Google Drive එකේ. ඔයත් use කරන්න. ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් comment කරන්න, like කරන්න. ඔයා මගේ channel එකට අලුත් නම් පහළ තියෙන subscribe button එක වගේම bell icon එකත් click කරන්න. ඉතින් ගිහින් එන්නම්. ඔබට සුබ දවසක්. Hold me close till I get up. Time is barely on our side. I don't wanna waste what's left. The storms we chase are leading us, and love is all we'll ever trust.